අධ්‍යාපන පොත් සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය සඳහා වූ දෙවන බස දෙමළ සිංහල මාධ්‍ය ළමුන් සඳහා වූ දෙවන බස දෙමළ 11 ශ්‍රේණිය සාමාන්‍ය පෙළ විභාගය සඳහා වූ මෙම Zoom පන්තියට එකතු වුණු ඔබ සියලු දෙනාම සතුටින් ආදරයෙන් පිළිගනිමි. ඉතින් දුවේ පුතේ අද අපි සාකච්ඡා කරන්න යන්නේ කලින් අපි සාකච්ඡා කරා මේ පහුගිය ප්‍රශ්න පත්‍ර අපි ගොඩක් සාකච්ඡා කරා ඒ වගේම උත්තර වෙනත් අපි සාකච්ඡා කරා නිවැරදි උත්තර පිළිබඳව ඒ වගේම නොගැලපෙන උත්තර ඒවා පිළිබඳවත් අපි සාකච්ඡා කරා මොන පදනම යටතේද ඒවා ගැලපෙන්නේ නැත්තේ හරි බහුවර්ණ පේපර් එකේ අපි සාකච්ඡා කරා ඉතින් අද අපි 2021 වර්ෂය සඳහා වූ ආදර්ශ ප්‍රශ්න පත්‍රයක් අපි ළඟ තියෙනවා ඒකන තමයි අපි සාකච්ඡා කරන්න අපි සූදානම් වන්නේ. ඉතින් ප්‍රථමයෙන් ලකුණු සටහන් තිබීමේ පත්‍රිකාව දෙස අපි අවධානය යොමු කරමු බහුවර්ණ පේපර් එක. ඒ කියන්නේ part 1 පේපර් එකට ලකුණු දෙන ආකාරය marks scheme. මෙන්න මේ ආකාරයට තමයි ලකුණු ලැබෙන්නේ. කලිනුත් අපි සාකච්ඡා කරා. ඉතින් පළවෙනි ප්‍රශ්න පහ සමාන පද ලකුණු පහක් ලැබෙනවා නිවැරදිව උත්තර දුන්නොත් ඒ වගේම 6 ඉඳලා 10 වෙනක විරුද්ධාර්ථ විරුද්ධ පද ලකුණු පහක් ලැබෙනවා ඔය ආකාරයෙන් පොඩි පොඩි අනුමාත්‍රිකා යටතේ ඔය ව්‍යාකරණ තියෙන ඔය පොඩි පොඩි අනුමාත්‍රිකා යටතේ ඔය ලකුණු විහිදුවා යනවා එතකොට ලකුණු 40ක් ඔයාලට පළවෙනි පේපර් එකට හම්බ වෙනවා ඒ වගේම දෙවෙනි පේපර් එකට ලකුණු 60ක් ලැබෙනවා ඉතින් මේ පුතේ දෙවෙනි පේපරේ පළවෙනි ප්‍රශ්නේ රචනාව. රචනා සාමාන්‍ය හතරක් විතර දෙනවා නැත්නම් පහක් වෙනවා. ඉතින් ඔය ප්‍රධාන රචනා හතරටම ප්‍රධාන මාතෘකාවන් හතරක් තිබෙනවා. ඒ ප්‍රධාන මාතෘකාව යටතේ පොඩි පොඩි අනුමාතෘකාවන් තියෙනවා. ඉතින් පහසු රචනාවක් තෝරගෙන අර්ථවත් ලෙස අක්ෂර වැරදින් නැතුව ව්‍යාකරණ වැරදින් නැතුව වාක්‍ය නිර්මාණ වාක්‍ය නීති රීති හරියට පිළිපදිමින් අර්ථවත් රචනාවක් ඔයාලට ලියන්න පුළුවන් නම් ලකුණු 20ක් ලැබෙනවා. ඒ වගේම අපි කලින් සාකච්ඡා කරලා තියෙනවා රචනා පිළිබඳව. ඉතින් ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නය පින්තූර විස්තර කිරීමක් වෙනවා. පින්තූර අධ්‍යයනය නේද? ඒක ලකුණු 10ක්. කවිපෙළක් වෙනවා. එහෙම නැත්නම් ඒ කවිපෙළ ඔයාලට කවිපෙළ ඔයාලට අමාරුයි කියලා හිතනවා නම් ඡේදයක් වෙනවා. ඒ ඡේද රටාවට තියෙන ඒ විස්තර ටික සටහන හොඳින් කියවලා අහන ප්‍රශ්න පහට හරි පිළිතුර ඔයාලා දුන්නොත් ඒක උත්තර දෙක බැගින් උත්තර පහම හරි ගියොත් දෙකවර පහ ලකුණු 10ක් ලැබෙනවා. ඉතින් ඒකේ තුන්වෙනි කොටස කියලා තියෙනවා. ඒකේ ලිපියක් හෝ පෞද්ගලික ලිපි, රාජකාරී ලිපි හෝ ආරාධනා පත්‍රයක් දැන්වීමක් නැත්නම් ක්‍රීඩා නැත්නම් සාහිත්‍ය උළෙලේ වැඩසටහනක් පිළිබඳව යම් ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඉතින් පරිවර්තනය 6 වෙනි එක. පරිවර්තනය අමාරුයි නම් දෙබස වලට තෝරගන්න පුළුවන් ලකුණු 10ක් ලැබෙනවා. එතකොට ලකුණු 60 ලකුණු 60ක් මේ ආකාරයේ part 2 එකට හම් වෙනවා. එතකොට ලකුණු 40ක් part 1 ලකුණු 60ක් part 1 එක ලකුණු 40යි part 2 එක ලකුණු 60යි ඔක්කොම ලකුණු 100ක්. එකතුව ලකුණු 100ක්. ඉතින් හරි පහසු paper එකක් අපි බලමු මෙවර විභාගයට එයි කියලා අපි අනුමාන කරන ප්‍රශ්න රාශියක් තිබෙනවා මේකේ. ඒ ප්‍රශ්න පත්‍ර දෙස දැන් අපි අවධානය යොමු කරමු. මුලින්ම part 1 පාල දන්නව ප්‍රථම ප්‍රශ්න පහ සමාන පද. පළමෙනි ප්‍රශ්න උලවර්ගලுக்கு விவசாயம் செய்ய வெயிலும் மழையும் தேவை. உழவர்களுக்கு விவசாயம் செய்ய மழையும் வெயிலும் தேவை. எதுக்கு பலன்னு மெத்தன உழவர்கள் කියලා කියන්නේ ගොවියෝ නේද? එතකොට ඒකට සමාන පද. ඒ වාක්‍ය අර්ථය බලමු. උලවර්ගලுக்கு விவசாயம் செய்ய வெயிலும் மழையும் தேவை. ගොවියන්ට ගොවිතැන් කිරීම සඳහා අවවයි වැස්සයි අවශ්‍යයි. එහෙමනම් උලවර්ගලுக்கு කියන්නේක බලමු අපි සමාන පද. ඉතින් දුවේ පුතේ ඔයාලා ගොඩාක් දුරට පාස් බුක් අරගෙන ඔයාලා ඉගෙන ගන්නවත් ඇති සෙල්ෆ් ස්ටඩීස් කරනවා ඇති. නමුත් ඔයාලට 125ක් විතර ඔයාලට දෙනුම ඕකෙන් ලැබෙන්නේ. හේතුව දැන් මෙතන උත්තර හතරක් තියෙනවානේ. පාස් පේපර් එකේ උත්තර හරි උත්තරය
දීලා තියෙනවා. ඒ පාස් පේපර් එක අවසාන හරි පිටිපස්සේ බලන්න පුළුවන් උත්තර දීලා තියෙනවා. නිවැරදි උත්තරේ දෙනවා. ආ උලවර්ගල් කියලා කියන්නේ ව්‍යවසායිකල් කියන එක නිවැරදි උත්තරයක් විදිහට දෙනවා මිස ඔය ඉතුරු ප්‍රශ්න ඉතුරු තුන ඉතුරු උත්තර තුන ඇයි ගැලපෙන්නේ නැත්තේ කියලා ඔයාලට පාස් පේපර්ස් වලින් කවදාවත් ඉගෙන ගන්න බැහැ අමාරු. ඒ නිසා 125ක් වෙනවා. දැන් මේ පන්තියේ තියෙන විශේෂත්වයක් තමයි ඔයාලට ඇයි මේ ප්‍රශ්න උත්තර තුන ගැලපෙන්නේ නැත්තේ. ඒකනත් අපි තර්කානුකූලව අපි බලනවා. එතකොට 100ක් ඔයාලට මේකෙන් වෙනමක් ලැබෙනවා. හරි. එහෙනම් අපි බලමු උලවර්ගල් කියන ව්‍යවසායිකල් රතු වෙන මම මාක් කරා උත්තර දෙක සමාන පද. ව්‍යාපාරිකල් කියන්නේ වෙලෙන්දා නේද? වෙලෙන්දාට කියන්නේ අපි ව්‍යාපාරිකල් කියන වෙලෙන්දෝ. සාරදිකල් කියන්නේ වෙලෙන්දෝ කියන්නේ වල දන්නවා බඩු භාණ්ඩ ආදී විකුණන මිල වලට විකුණන පුද්ගලයා නේද? සාරදිකල් කියන්නේ ඔක්කොම බහුවචනාර්ථ පද නේද? කල් කල් එන්නේ බහුවචනාර්ථ පද. සාරදිකල් කියන්නේ රියදුරන් රථ වාහන එලවන්නේ. එතකොට තාදිකල් කියන්නේ හැදියන් නර්සස්ලා කියලා කියන්නේ පිරිමියා අයත් ඉන්නවා ගැහැණු අයත් ඉන්නවා නේද පොදු නාම. ඉතින් ඔබ ගැලපෙන්නේ නැහැ. එතකොට උලවර් කියන්නේ ව්‍යවසායික. උලවර්කල් කියන්නේ බහුවචනාර්ථ පද. ඒ වගේම ව්‍යවසායිකල් කියලා කියන්නේ බහුවචනාර්ථ පද. හොඳට ගැලපෙනවා. එතකොට දෙවෙනි ප්‍රශ්නයේ අවධානය යොමු කරමු. උங்கள் அனைவரின் சுகத்துக்கு இறைவன் துணை. ඔබ සියලු දෙනාගේම ඔයාලගේ සියලු ඔයාල සියලු දෙනාගේම යහපත් ජීවිතයට දෙවි පිහිටයි. ඔයාලගේ සුවදායි ජීවිතයට යහපත් ජීවිතයට දෙවි පිහිටයි. ඉරයිවන් තුනයි කියන්නේ දෙවි පිහිටයි. එතකොට ඉරයිවන් කියන්නේ ඕගොල්ලෝ දන්නවා නේද? ඉරයිවන් කියන්නේ කඩවුල්. කඩවුල් කියන්නේ ඉරයිවන් කියන්නේ එකම අර්ථ වන සමාන පද දෙක. එතකොට දෙවියා කියන එකට කියන සමාන පද තමයි කඩවුල් සහ ඉරයිවන්. එතකොට mantri කියන්නේ ඇමැති mantri. තලෙවර් කියන්නේ නායකයා. අධිපර් කියන්නේ විදුහල්පතිතුමා. තුන්වෙනි ප්‍රශ්නය මනිද නේතේ වලර්ක මොළි අවශ්‍යම්. මානව දයාව කියන්නේ මිනිසා ආදරේ නැත්නම් මානව දයාව වර්ධනය කිරීම සඳහා වලර්ක මොළි අවශ්‍යම් භාෂාව අවශ්‍ය වෙයි. මානව දයාව වර්ධනය කිරීම සඳහා මොළි අවශ්‍ය වෙයි. එතකොට නේයම් කියන්නේ නේයතේ අන්බු නේද? අන්බු ආදරය මෛත්‍රිය කරුණාව නේද? අන්බු නේර්මයි කියන්නේ අවංකකම. ඒක ගැලපෙන්නේ නැහැ. ආදරව කියන්නේ රැකවරණයක් වෙනවා. වන්බු කියන්නේ වංකකම. හරි. ආදරේ විරුද්ධාර්ථ පදේ. හරි. දැන් බලමු දුවේ පුතේ හතරවෙනි ප්‍රශ්න දෙස. සෝරුම් මීනුම් නන්ට්‍රාහ උන්දේ. මේක අර බල්ලෙකුගේ ජීවිත කතාවේ පාඩමේ නම් වාක්‍ය. මේ පාසල් පෙළ පොතේ තියෙන වාක්‍ය ටික තමයි මම මේ සමාන පද වලට තරම් තියෙන්නේ. ඒකේ තියෙන එක පදයක් සමානාර්ථ පදයක් විදිහට ඔයාලට ගලප ගන්න තියෙනවා. සෝරුම් මීනුම් නන්ට්‍රාහ උන්දේ. සෝරුම් මීනුම් බතුයි මාළුයි හොඳට කෑවා. බල්ලා කිව්වා නේද අර කතාවේ. හරි. ඔයාලගේ 10 ශ්‍රේණිය පොතේ 15 වෙනි පාඩම හිතන්නේ. එතකොට උන්ඩේන් කියන්නේ කෑවා නේද? එතකොට සාපිටේන් කියන එක තමයි ඒක සමාන පද. කුඩිතේන් කියන්නේ බීවෙමි. කුලිතේන් නානවට නෑවා. එඩිතේන් කියන්නේ ගත්තා. එතකොට සාපිඩුවේ සාපිටේන් තමයි නිවැරදි සමානාර්ථ පදය උන්ඩේන් කියන පදයට. පහ රංජනා පුළමයි පරිසිල් පරීක්ෂේ එළිදිනාල්. රංජනා පහ ශ්‍රේණී ශිෂ්‍යත්ව විභාගය ලිව්වා. එතකොට පරිචය කියන්නේ විභාගය. ඒකට එන සමාන පද බලමු අපි. පරිචය කියන්නේ තීරු කියලා කියනවනේ. තීරු කියන්නේ පරිචය. එතකොට පාඩම් කියන්නේ පාඩම. පඩම් කියන්නේ පින්තූරය. හොඳට මතක තියාගන්න ගොඩාක් අය පාඩලව ගන්නවා. පාඩම් දීර්ඝ. දීර්ඝ උච්චාරණය. පාඩම් කියන්නේ පාඩම. පඩම් කියන්නේ පින්තූරය. කැටිසර. එතකොට එළුතු කියලා කියන්නේ අක්ෂර අකුරු. එතකොට තීරු පරිචය සමාන පද විභාගය. හරිද? දැන් අපි බලමු 6 ඉඳලා 10 වෙනකන් එන
ප්‍රශ්න දෙස අපි අවධානය යොමු කරමු. ඔයාලා දන්නවා විරුද්ධ පද, විරුද්ධාර්ථ පද. බොහෝ අවස්ථාවල දුවාලපතල කරන වැරද්ද තමයි ඔය සමාන පද ටික හරියට ලියලා විරුද්ධ පද එනකොට සමාන පදට එන උත්තර ටික හොරනවා. උදාහරණයක් ගත් කළා අපි උනදේ බදිල් කණ්ඩ තොඩර්ந்து எழுதுகின்றேன். උනදේ බදිල් කණ්ඩ තොඩර்ந்து எழுதுகிறேன். ඔබේ පිළිතුර බලා නැවත ලියන්නම්. එතකොට පදිල් පදිල් කියන්නේ පිළිතුර නේද? එතකොට ඒකට සමාන පද තෝරනවා ගොඩාක් අය. බදිල් කියන්නේ විඩෙයි කියලා කියන්නේ මොනවද? සමාන පද. මේ දෙක සමාන පද. බදිල් කියන්නේ එකයි සමහර අය අමතක වෙලා මේ සමාන පද විඩෙයි කියන්නේ එක තෝරනවා. ඒක වැරදි. විඩෙයි නෙමෙයි ඒක සමාන පදනේ. මොනවද උපදේශ? ඉන්ස්ට්‍රක්ෂන් එක. විරුද්ධ පද. එහෙමනම් බදිල් කර්ල්වි. කර්ල්වි. එතකොට කර්ල්වි කියන්නේ ප්‍රශ්න. බදිල් කියන්නේ උත්තර. විඩෙයි කියන්නේ උත්තර. මඩල් කියන්නේ මොනවද? මඩල් කියන්නේ කඩිදම් කියන්නේ දෙකම සමාන පද. ලියුම. මඩල් කියන්නේ වලත් කියනවනේ ලිපිය, කඩිදම් ලියුම. අන්න ඔය ආකාරයට ලිපිය, ලියුම, කඩිදම්, මඩල්. හරි. හත බලමු අපි. නිලා වෙලිච්චම් ජන්නල් වලියේ තෙරින්දது. නිලා වෙලිච්චම් ජන්නල් වලියේ තෙරින්දது. හඳ එළිය ජනෙල් අස්සෙන් දිස්සුණා. එතකොට වෙලිච්චම් කියන්නේ එළි. එළිය නේද? එතකොට මේ වගේ අවස්ථාවලදී මේ විරුද්ධාර්ථ පදේ මුලින්ම තෝරගන්න. ආ ඔක්කොම බලන්න කිව්වත් පැටලෙන්න නිසා වෙලිච්චම් ඔයාලා දන්නවා මතක හිටියට වෙලිච්චම් ඉරුල්. ඉරුල් තමයි ඒකේ විරුද්ධ පද. එතකොට වෙලිච්චම් කියන්නේ එළිය, ඉරුල් කියන්නේ අඳුර, අන්ධකාරය. වෙයිල් කියන්නේ අවව. ඔලි කියන්නේ මොනවද? එළිය නේද? ලයිට්. එතකොට වෙලිච්චම් ඔලි කියන්නේ සමාන පද. වලි කියලා කියන්නේ සුලං. සුලං ඒකට කියන සමාන පද. අට නානුම් අවලුම් කවලියුඩෙන් පිරින්දෝම්. ඇයයි මමයි දුකින් වෙන්නුණා. මේක තුවාලේ පාසල් පෙළපතේ එන වාක්‍යයක් නේද? එතකොට කවලියුඩෙන් කියන්නේ දුකින්. එතකොට සතුටින් කියන එක තමයි විරුද්ධාර්ථ පදයට ඔගොල්ලෝ තෝරගන්නේ. එතකොට මහල්චි තමයි එකට එන විරුද්ධාර්ථ පදේ. කවලෙයි මහල්චි නේද? හරි. අනිත් ටිකත් බලමු. කෝපම් කියන්නේ තරහ. ඒකම් කියන්නේ ඒ කියන්නේ යම් දෙයක් ලැබෙනකන් අපි නොඉසිල්ලෙන් බලාගෙන ඉන්න එක. ඒක ලැබෙයිද නැද්ද කියලා කුතුහලෙන් ඉන්න එක. තුන්බම් කියන්නේ දුක. කවලයි කියන්නේ තුන්බම් කියන්නේ එකයි. දැන් ගොඩාක් දුරට ළමයි කරන්නේ මේ දෙක හදිසියෙන් තෝරනවා. විභාගශාලාවේ පේපර් ඔක්කොම දීලා එද්දි ගේට්ටුවට එද්දි මතක් වෙනවා. ඊට පස්සේ දුකයි නේද? හරි. ඒ හින්දා හොඳට බලන්න දෙතුන් පාරක්. විරුද්ධ පද කියන්නේ විරුද්ධ පද. සමාන පද කියන්නේ සමාන අර්ථය දෙල පද. හරි. එතකොට කවලෙයි මහල්චි. කවලෙයි දුක, මහල්චි සතුට. නමය යාල් නහරිල් සෛව ප්‍රහාස විද්‍යාලයේ ඉතාෆිතාර. මේක තෝ ඔයාලා හැම වාක්‍යම ඔයාලගේ පාසල් පෙළපොතේ තියෙන වාක්‍ය තමයි තියෙන්නේ. හරි. දැන් බලන්න. යාල් නහරිල් යාපන නගරයේ සෛව ප්‍රහාස විද්‍යාලයේ විද්‍යාශාලයේ. ඒ කියන්නේ සෛව ප්‍රහාස විද්‍යාලය ස්ථාපිත කරා. තාෆිතාර කියන්නේ ස්ථාපිත කරා නේද? අර අරමුහනාවලර් කියන ඒ පාඩමෙන් ආව නේද ඒ විස්තර ටික. හරි. බලමු අපි. යාල් නහරිල් නහරිල් කියලා කියන්නේ නගරය. එතකොට ග්‍රාමම් කියන්නේ ග්‍රාමයේ ගම. හරි. පැහැදිලි නේද? නහරිල් ග්‍රාමම්. එතකොට නාඩු කියන්නේ රට. තේසම් කියන්නේ දේශය. ඒත් රට. පාඩසාලය කියන්නේ පාසල. එතකොට ගැලපෙන විරුද්ධ පද තමයි ග්‍රාමම්. නහරම් ග්‍රාමම්. නහරිල් ග්‍රාම. 10 විවසායීන් මනෙවි සෙන්ට්‍ර පින්බු කරුණාහ මොන්ටුවන්ගේ වන්දදේ. ගොවියාගේ බිරිඳ බිරිඳගේ පාඩම නේද? අර මුකටියාගේ
මොකටියා බබාව බලාගත්තේ ඒ පාඩමේන වාක්‍යමේ. ගොවියාගේ බිරිඳ එළියට යනකොට කරුණාහම් කලුනාගේ ඔන්රු අංගේ වන්දද කලුනාගේ අරහැආවා එ පෙතට ආවා එතුට ආවා. එතකොට මනේවී කියන්නේ බිරිඳ. ස්වාමිපුරුෂයාට අපි කියන්නේ කනවන් කියල. එතකොට පෙන් කියන කාන්තාව ගැලපෙන්නේ නැහැ. තෝලි කියන්නේ මිතුරිය ගැලපෙන්නේ නැහැ. මාදු කියන්නේ කාන්තාව ගැලපෙන්නේ නැහැ. නමුත් පෙන් මාදු කියන එක සමාන පද. තෝලි නන්බි කියන එක සමාන පද. එතකොට ඔය වගේ පද සෙට් එකක් තියෙනවා. ඉවුව තමයි යහට මෙහාට ගොඩාක් දුරට දෝලණය වෙන්නේ. එතකොට පාස් වෙප කරන ළමයි ඉක්මනට ඒ රටාව අල්ලගන්න. ඉතින් අපිත් ඔයා ආපු වචන ඔක්කොම අත්හැරලා පොතේ තියෙන ඉතුරු ටික තමයි අපි හරන් තියෙන්නේ. 2016 ඉඳලා 20 දක්වා ආපු ඔක්කොම අත්හැරලා තමයි ඉතුරු වෙලා තියෙන ওই සොච්චම තමයි අපි මෙතන හරන් තියෙන්නේ. හරි. හරි. එහෙනම් අපි බලමු අවධානය යොමු කරමු දැන් 11 වෙනි ප්‍රශ්න දෙස. මොනවද කරන්න තියෙන්නේ? 11 සිට 13 තෙක් ප්‍රශ්නවල තද කළු අකුරින් දැක්වෙන කතන බසින් ඇති පදයට අදාළ ලිඛිත අගය ලිඛිත පදය ලිඛිත විවහාරය තෝරන්න ඕන. මෝහන් කවචාරෙන්ඩු සොල්ලුංග. මෝහන් කතා කරා කියලා කියන්න. එන්ඩු කියන්නේ කියලා. කතා කරා කියලා කියන්න. එන්ඩු මොනවද? එන්ට්‍රුම්ද එන්ට්‍රුද එන්ට්‍රෝද නැත්තං එංගු. එන්ට්‍රු දෙක නේද? හරි. අනිතවා ගැලපෙන්නේ නැහැ. ඒක එන්ට්‍රු කියන්නේ ලිඛිත, එන්ඩු කියන්නේ කතන. භාෂාව ගත් කල කොටස් දෙකකට වර්ගීකරණය කරන්න පුළුවන් නේද? ඕන භාෂාව කතන ලිඛිත. පේච්චි මොලි එළුතු මොලි. හරි. එතකොට 12 වෙනි එක ඔන්ඩු වෙන්ඩම් මොනවත් එපා. කන කෙව්වලව ගාන කීයද කියලා අර පොලට අර අම්මා යන දෙපසේ තියෙන වාක්‍ය. ඔන්ඩුම් වෙන්ඩම් මොනවත් එපා. එතකොට ඔන්ඩුම් කියන එකට ඔන්ඩුම් කියන කතන භාෂාවේ ලිඛිත විවහාරය තමයි ඔන්ට්‍රුම් මේක. පෙරි වෙලා හරිතු වේපුති ඔන්ට්‍රුම් කියලා මේකත් හතරත් ඒ වගේ තුනත් ඒ වගේ. නමුත් ඔන්ට්‍රුම් කියන එකට මූර්ධජ න් මූර්ධජ නායන්න බණිගට තුනක් තියන්න මූන්ට්‍ර සුලි ඉන්නනා එන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට වණ්ඩිකඩි දෙකක් එන එන් තමයි ඔන්ට්‍රුම් කියන්නේ එකට. ඔන්ට්‍රුම් කියන්නේ එකට. හරි. ගොඩාක් දුරට මේ මූර්ධජ එන් එන්නේ ඩහර අක්ෂරෙන්ති. වෙන්ඩාම් ඩාම් බලන්න මෙතන ඩාම් වෙනවා ඩෝම් වෙනවා. එතකොට එන් මූර්ධජ වෙනවා. 13 උங்கள் குடும்பத்தை பற்றி எனக்கு நல்லாய் தெரியும். මේක ග්‍රාම සේවක සංවාදයේ තියෙන වාක්‍යයක්. ග්‍රාමසේක මහත්මයා අර කදිර්වෙල් කියන පුතාගේ තාතට කියන වාක්‍ය. "உங்கள் குடும்பத்தை பற்றி எனக்கு நல்லாய் தெரியும்." වාගේ පවුල පිළිබඳ මම හොඳට දන්නවා. වාගේ පවුල ගැන මම හොඳට දන්නවා. ෆැමිලි එක ගැන. හරි. එහෙමනම් නල්ලායි තෙරියම් හොඳට නල්ලායි කියන එක කතන. එදිනෙදා ඔයාලා ජීවිතයේදී කතන භාෂාවේදී කතා කරන ඒ අවස්ථාවේ ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නමුත් ලියන්න බෑ. ලිඛිත භාෂාවෙන් අපි නල්ලායි කියන එකට කියන්නේ නන්ද්‍රාහ. නන්ද්‍රාහ පළමුවෙනි එක. නල්ලදු කියන්නේ හොඳයි. ඒක ගැලපෙන්නේ නැහැ. නන්ගාහ. ඒක ඉන්නෙත් නැහැ. නන්ත්‍රි කියන ස්තුතිය කියන්නෙත් නැහැ. එතකොට එන්ඩු එන්ට්‍රු ඔන්ඩුම් ඔන්ට්‍රුම් නන්ට්‍රාහ නල්ලයි. පැහැදිලි නේද? හරි. 14 සිට 15 දක්වා තියෙන ප්‍රශ්නට අවධානය යොමු කරමු. මේකේ තියෙන්නේ හිස්තැනට සුදුසු වඩාත් සුදුසු පදේ තෝරන්න තියෙන නේද? සර්වනාම පදේ තෝරන්න තියෙන. அவர்கள் படம் பார்த்தார்கள். ඔව්හු ඔව්හු චිත්‍රපටයක් නැරඹුවා. පඩම් පාර්තාරකල්. එහෙම නැත්නම් පින්තූර බැලුවා කියලා ගන්නත් පුළුවන්. අතීත කාලේ. එතකොට හිස්තැනක් පඩම් පාර්තාර් පින්තූරයක් බැලුවා නැත්නම් චිත්‍රපටයක් බැලුවා. අපි පඩම් කියලා චිත්‍රපටිය වලත් ගන්නවා නැත්නම් පින්තූර බල දෙකම ගන්නවා. මෙතන අපි චිත්‍රපටයක් කියලා ගමුකෝ. ඔහු චිත්‍රපටයක් නැරඹුවා. ඔහු නේ දෙන්න ඕනේ. ඉර් වලින් ඉවර වෙන්නේ
සර්වනාම පද ඔහු කියන එකට ගෞරවාන්විත පද. අවන් අවල් වෙනුවට අපි ගෞරවාන්විත එතුමා එතුමිය කියලා භාවිතා කරන අවර් කියන එක තමයි ඔතනට එන්නේ. අපි ව්‍යාකරණයේදී ඉතා පැහැදිලිව අපි ඉගෙන ගත්ත නිසා මෙතන වැඩිදුර සාකච්ඡා කරන්න අවශ්‍ය නැහැ. හරි. එතකොට අවර් ඉර් වලින් ඉවර වෙනවා. වාක්‍ය තිර් වලින් ඉවර වෙනවා. බලන්න අවර් පඩම් පාර්තාර් ඉර්. ඊළඟට සිවා නන්රහ පඩිපාන්. සිවා හොඳට ඉගෙන ගන්නවා. සිවා හොඳට ඉගෙන ගනි. ඉස්තනක් නන්රහ පඩිපාල්. හරි. එතකොට පඩිපාල් ඉල් අක්ෂරෙන් අවසන් වෙන්නේ ආඛ්‍යාතය අවසන් වෙන්නේ උක්ත පද ස්වර්ණව සර්වනාම පද අවල් කියලා එනකොට පමණයි. ඒක ත්‍යාකරණ අපි ඉගෙන ගත්තා නේද? අවල්. අවල් පඩිපාල්. අවර් படி அவர் படித்தார் அவள் படிப்பாள் வாக்கிய நிர்மாணியதே அபிதா விஸ்தராத்மக ඉගෙන ගත්ත හරි පහසුයි මේක නේද හරි 16 නාඩ් වේහ මහ උඩින් මම වේගයෙන් දිව්වා මම වේගයෙන් දිව්වෙමි හරි එහෙමනම් හිස් තැනක් වේහ මහ ඕඩින්න න අක්ෂරෙන් ආඛ්‍යාතය අවසන් වන්නේ අප්‍රාණවාචි එහෙම නැත්නම් මානව නොවන බහුවචන උක්ත පද වලට එතකොට අවෙයි කියන එක තමයි උතන එන සර්වනාම පද බහුවචනාර්ථ සර්වනාම පද අවෙයි වේගමහ ඕඩින ඔවුන් වේගෙන් දිව්වා හරි නේද එහෙනම් 17 18 19 ප්‍රශ්න දෙස අපි අවධානය යොමු කරමු හරි මේක උක්තයනු ආඛ්‍යාතය හොයන අවස්ථාව අප්පා වඩේ சாப்பிடுகின்றார் තාත්තා වඩේ කනවා අම්මා වඩේ අම්මා කියන්නේ තාත්තා කියන්නේ ගෞරවාණිත පද අවර් අම්මා කියන්නේ ගෞරවාණිත පද අවර් අම්මා වඩේ சாப்பிடுகின்றார் ඉර් තමයි එන්න ඕනේ ඔය ශ්‍රී ලංකේ පද වුණාට ඉල් එන්නේ නැහැ ඒක ගෞරවාණිත ආඛ්‍යාතයක් නොමැති නිසා සාපඩිකින්ට්‍රාර් කියන පළමුවෙනි උත්තරේ තමයි හරි අනිතව ගැලපෙන්නේ තේයි තු එන්නේ මානවණවන ඒක වචනෙටනේ සාපඩිකින්ට්‍රනර් අවර්ගල් කියලා එන්නේ ප්‍රයුක්ත පද හරි නී අනුපිය කඩිනම් ඔබේ ඌ ලිපිය ලැබුණා කිඩෙයිතදු කිඩෙයිතදු මෙතන දූ කියලා ගලප ගන්න යුතුයි පුතේ මේකේ උක්ත පදේ ඇවිල්ලා ඔබ නෙමෙයි ගොඩක් අය හිතන්නේ මේ නී එකට ගලපනවා ආඛ්‍යාතය වැරදි ආඛ්‍යාතය ගලපන්න ඕනේ මේ උක්ත පද කඩිනම් කියන එකට මොනවද ලැබුණේ අපට ලිපිය නේද ඔබේ ඌ ලිපිය ලැබුණා ලැබුණේ ලැබුණේ මොනවද කඩිදම් ඒ උඩ ලියුම තමයි මෙතන උක්ත පදය. එහෙමනම් ආඛ්‍යාතයේ ගලප ගන්න ඕනේ ඒ උක්ත පදය අනුවනේ. එහෙමනම් ඒ අනුව බැලුවොතින් උත්තරය නම් වෙන්නේ කිඩෙයිතදු. තව එකක් තියෙනවා කිඩෙයිතදු කියලා මෙතන. කිඩෙයි කරදු කියන්නේ ආඛ්‍යාත වර්තමාන කාලය. මේ මොන කාලයේද ලිපිය ලැබිලා ඉවරයිනේ කියපුත එහෙමනම් අතීත කාලේ නේද? කිඩෙයිතදු කියන්නේ අතීත කාල ක්‍රියාපදයක්. කිඩෙයිකොම් කියන්නේ අනාගත කාලය කිඩෙයිතන කියන්නේ සාමාන්‍යයෙන් ලිපි ගොඩක් බහුවචන වලින් තමයි බහුවචනෙන් උක්ත පද આવුත් න වලින් ආඛ්‍යාතය අවසන් වෙනවා. හරි. එහෙමනම් 19 වෙනි ප්‍රශ්න. අක්කා විනාල් අලහිය සිත්‍ර මොන්රු. අක්කා විසින් ලස්සන චිත්‍රයක්. එතකොට මේකේ උක්ත පදය ඔයාලට තේරුණා නේද? චිත්‍ර අක්කා නෙමෙයි. අක්කා ලස්සනට අක්කා විනා ලලහි සිත්‍ර මොකද අක්කා විසින් ලස්සන චිත්‍රයක් මොනවද එතකොට වරේන්දාල්ද වරයපට්ටනද වරේන්දාල්ද වරයපට්ටද වරයපට්ටන එතකොට මේ උක්තපදේ වල දන්නවා චිත්‍රය කියන්නේක එතකොට දූ වලින් ඉවර වෙන්න ඕනේ නේද එකක් තියෙනවා ඒක තමයි ගැලපෙන්නේ වරයපට්ටද හරි වරයපට්ටද මේක කතුකාර වාක්‍ය නෙමෙයි කර්මකාර වාක්‍ය නේද වරයපට්ටද පෙසි වොයිස් එහෙනම් 20 21 22 බලමු මොනවද කරන්න කියලා තියෙන්නේ විභක්ති ප්‍රත්‍ය ප්‍රදන්න ඕනේ නේද අපි විභක්ති පද
ප්‍රත්‍ය 8ක් වෙන ඉගෙන ගත්තා ව්‍යාකරණ පාඩමේ අපි. ඒ දෙනම භාවිතා කරලා අපි ඉක්මනට උත්තර දෙමු. තම්බි පාඩසාලේ ස්තනක් පෝනා. තම්බි මල්ලි පාසලට ට එන්නේ ඉක්කු වෙන්න ඕනේ නේද? ආ ඉක්කු. තම්බි පාඩසාලේට පෝනා. ඊළඟට කෝලි කුංජිහල් ස්තනක් නින්ද්‍රදු. නින්ද්‍ර දු දු වෙන්න ඕනේ නේද? கோழி குஞ்சுகள் கோழி சாரி கோழி கமா கிக்கிலி கிக்கிலி அம்மா இது குஞ்சுகள் பெட்டவுன் சமக ஈட்டியா இது கோழி குஞ்சுகளுடன் உடன்க்கு என்ன சமக குஞ்சுகள் உடன் சிட்டியா வானம் ஹிஸ்தெனாக் நிலா பிரகாசித்தது அஹசே சந்த திசுனா එතකොට වානතිල් ඉල් එන්නේ නේද අහසේ ඉල් ප්‍රත්‍ය එක්කු දෙමුත් අහසට අහසට දිලිසෙනවා කියලා කියන්න බෑනේ ඕඩු දෙමු වානතෝඩු අහස සමග එන්නේ නෑනේ වානතින් අහසේ ගැලපෙන්නේ ඉන්නේ නෑ සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා නීතිය වානතිල් පළමෙනි විභක්ති ප්‍රත්‍ය තමයි හරියටම ගැලපෙන්නේ ඉතින් 23 24 25 ප්‍රශ්න දෙක අවධානය යොමු කරමු මේවා සාමාන්‍ය දෙපොතේ ඔයාලට සුදුසු ප්‍රශ්නය තෝරන්න තියෙන උත්තර දීලා තියෙනවා ඒකට අදාළ ප්‍රශ්න වාචි වාක්‍ය තෝරන්න තියෙනවා 23 බලන්න කාවලාලිකල් තෙනාලි රාමණින් මහණේ අරණමණේకి அழைத்து சென்றனர் මුරකරුවන් තෙනාලි රාමන් මහණේ තෙනාලි රාමන් කියන අර மாளிகாவை விக்கட்ட சரித்திர ரங்கப்பான புத்திமத் பூக்கலைய நேத எத்துமாகி புதாவ அரண்மனைக்கு ராஜ மாளிகாவட்ட அழைத்து சென்றனர் எக்கங்கியா எத்துக்கொட்ட ரஜ மாளிகாவட்ட தெனாலிராமன் புதாவ எக்கங்கி கவுது எமனி சிங்களங்க ஆன்னே நேத ஒய ஆக்காரயத்மாய் தெமல பாஷாவினு தென்னி வெனசட தீனே ஆக்குருது உச்சாரணயத் நேத ஹரி எஹனம் பலன்ன உத்தரய ஹரி எக விதரக் பலன்ன அனிதவ கெலபென்ன චුට්ට විනාඩියක් බලන්න කෝකද හරියන්නේ කියලා. යාර් කියන එක අනිවාර්යයෙන්ම එන්න ඕනේ නේද? කවුද එකංගියේ කියලා. හරි. එහෙනම් බලන්න. පළවෙනි එක තමයි ගැලපෙන්නේ. යාර් අරණමණික අලෙති செல்லப்பட்டார். කවුද රජ මාලිගාවේ තුලට එක්කන් යනු ලැබුවේ දෙවෙනි එක බලන්න යාර අරන්මණි කාවලාලිකල් කවුද රජ මාලිගාවේ මුරකරු ඒක ගැලපෙන්නේ නැහනේ ඊට පස්සේ ඒන් කියන්නේ ප්‍රශ්නවාචි පද ඇයි ඇයි තෙනාලිරාමන් මහණ අරන්මණි කලේ සැලපටන් ඇයි මේ තෙනාලිරාමගේ පුතාව රජ මාලිගාවට එක්කන් ගියේ ඒක ගැලපෙන්නේ නැහැ යාර කාවලාලිකල් අරන්මණි කලේ සැලපටන් කවුද මුරකරන් මුරකරුවන්ව රජ මාලිගාවේ තුලට එක්කන් ගියේ ඒක ගැලපෙන්නේ නැහැ එහෙනම් පළවෙනි එක කවුද රජ මාලිගාවට කාවද එක්කන් ගියේ ඒක තමයි නිවැරදි උත්තරේ අංක 1 24 යාල තේසියවනම් 1900 ආණ්ඩු ආරම්භමානද යාල අභයභූමි යාල වන උද්‍යානය 1900 වර්ෂයේ ආරම්භ වුණා ජනතා අයිතියට පැවරුවා එතකොට එදු කියලා එන්න ඕනේ නේද කෝකද කියලා හරි එහෙනම් බලන්න එදු කියන ප්‍රශ්නවාචි පදයෙන් පටන් ගන්න එක දෙක එදු 1900 ආණ්ඩ ආරම්භමානද මොනවද 1900 වර්ෂයේ ආරම්භ වුනේ ඒන් කියන්නේ ඇයි එපඩි කියන්නේ කොහොමද එවෙයි කියන්නේ මොන මොනවාද ඒවා එන්නේ නැහැ මෙතන යාලවන උද්‍යානය කියන්නේ එකක්. එතකොට එදු කියන ප්‍රශ්න වාචි පදයෙන් තමයි ප්‍රශ්න වාක්‍ය පටන් ගන්න. ඒක අපි ඉගෙන ගත්ත එක. 25 කීරි කාවලක නේද? මුකටියා මුරට හිටියා ආරක්ෂාවට හිටියා. එතකොට මුරට හිටි ආරක්ෂාවට හිටියේ මොන සතාද නේද? යාර් කියන්නේ සාමාන්‍ය මිනිස්සුන්ටනේ. එවෙයි කියන්නේ ඒ අදාළ ඔක්තපද බහුවචන වෙන්න එපේ මානවනවන ඒකත් නැහැ. එදු කියන එක තමයි ගැලපෙන. හැබැයි එදු දෙකක් තියෙනවා.
එදු කාවලක නින්රදු එදු කියලා පටන්ගත් ප්‍රශ්නවාචි වාක්‍ය දූ වලින්මයි ඔය ප්‍රශ්නාර්ථ ලකුණට කලින් තියෙන අකුරත් එන්න ඕනේ. ඒක නීතියක් ඔයාලා දන්නවා. එතකොට එදු කියලා මෙතනින් එනවා මෙතන න එනවා. ඒක ගැලපෙන්නේ නැහැ හතර ඒ නිසා. එතකොට දෙක තමයි වැරදි උත්තරය. දැන් අපි 26 27 28 ගැන අවධානය යොමු කරමු. මෙතන තියෙන්නේ වඩා සුදුසු පදේ තෝරන්න තියෙන්නේ. මේ මොන පදද? සම්බන්ධිකාරක පද බලමු. මන්නන් தசரதன் ராமனுக்கு முடிசூட்ட நினைத்தான். தசரத ரஜு ராமனுக்கு ராமாட்ட முடிசூட்ட நினைத்தான். ஒட்டுன பலனன்னு හිතුවා. ஹிஸ்தனா கூணி அதனை விரும்பவில்லை. நமுத் கூணி කියන காந்தாவ ஏகட කැමති உனே නැහැ. අපි බැලුවා මේක නේද මේ කතාව. එතකොට ආනාල් කියන එක තමයි ඒකට එන සම්බන්ධකාරක. අදනේ කියන්නේ ඒක. ආහවේ එම නිසා එන්ට්‍රාලම් කෙසේ වතේ ගැලපෙන්නේ ආනාල් කියන එක තමයි. 27 කම්බ රාමායනයේ තමිළිල් එළිසිනාර්. කම්බර් කියන විද්වතා රාමායන කියන කාව්‍ය දෙමළ බසින් ලිව්වා. හිස් තැනක් ඉවර පෙරම් පුහල් පෙට්‍රාර්. ඒ නිසා මොහු ගොඩාක් ප්‍රසිද්ධියට පත් වුණා. ප්‍රසිද්ධියට පත් වුණා. එම නිසා කොහොමද? ඉදනල් මෙම නිසා එදනල් මොනවා නිසාද? ආනල් නමුත් අත්තුඩන් ඉවර් උලහ පුහල් පෙට්‍රාර්. ඉදනල් නේද? මේ නිසා මේ කාර්ය නිසා ලොව ප්‍රසිද්ධ පුද්ගලෙක් ලොවේ ප්‍රසිද්ධ වුණා. දෙමළ ලියපු නිසා. දෙමළ ලියපු නිසානේ අපිත් දෙමළ ඒ පාසල් පෙළපොතේ ඔක ඉගෙන ගත්තේ නේද? 28 ඊළඟේ අභිවෘද්ධියට ඉදවරම නාඩාහම්. ශ්‍රී ලංකාව දියුණු වෙමින් පවතින රටකි. හිස්තෙනක් ඉදු ඊයේකේ වලමික්කද. හිස්තෙනක් මෙය ස්වභාවික සම්පත් වලින් පිරිච්ච රටක්. පිරිච්ච එකක්. ස්වභාවික සම්පත් වලින් පරිපූර්ණ පිරිච්ච රටක් නේද? හරි. එහෙමනම් අදනොල් ඒක ඇතුලේ අදිල් ඒකේ අදත්කොල් ඒක අභ්‍යන්තරයේ එනිනුම් ඉදි ඊයේකේ වලමික්කද. කෙසේ වුවත් එනිනුම් මේ ලංකාව ස්වභාවික සම්පත් වලින් ගොඩාක් පොහොසත් රටක්. එනිනුම් කියන එක තමයි එකට එන උත්තරය. එහෙනම් 29:30 බලමු. මේක සාමාන්‍යයෙන් උපදේශ නිවේදන තොරතුරු විධාන පිළිබඳ වෙන ප්‍රශ්න. හරි, බොහෝ අයට මේක පැටලි සහගතයි. නමුත් අපි ඉතා පැහැදිලිවම මේ වෙනස සුළු වෙනසක් තියෙනවා. ඒක ඉතා පැහැදිලිවම අපි ඉගෙන ගත්තා. හරි, ඒ දෙනම භාවිතා කරමින් 29:30 ප්‍රශ්නට උත්තර දෙමු. පුත්තංගලේ ක්ලික් කරකූඩාද? புத்தகங்களை கிழிக்க கூடாது. பொத் இரண்ண எப்பா? பொத் இரண்ண எப்பா කියලා කියන්නේ තොරතුරක්ද? நியூஸ் එකක්ද? அறிவுறுத்தல் නේද? அறிவுறுத்தல். හරි, ඊළඟට டெங்கு நோய் ஆபத்தானது. டெங்கு நோய் ஆபத்தானது. டெங்கு ரோகிய பயானகாய். டெங்கு ரோகிய பயானகாய். இதுகூட ஏக யாம் நிவேதனையாக பமனாய் நேது அறிவித்தல். அறிவித்தல் கொரோனா மாராந்திக்காய் මුකාවරණය පළඳින්න, මීටරය දුරස්ථභාවය සමාජ දුරස්ථභාවය රකින්න, නිතර නිතර අත් දෙක සබන් යොදා සෝදන්න කියන්න එක අරිවිත්තල් නිවේදනයක් දෙනවා නේද? සෞඛ්‍ය අමාත්‍යාංශය. හරි, ඊළඟට 31 වෙනි ප්‍රශ්න දෙස අවධානය යොමු කරමු. 31 වෙනි ප්‍රශ්න දෙස යාකරන තියෙන්නේ නේද? පොඩි කාලේ මොන්ඩිසෝරි කාලේ. හරි, මුලින්ම තියෙන්නේ නිරයි කුඩන් තලුම්බාද.
ප්‍රස්තා පිරලුවක් නේද? පිරුණු කල පිරුණු කලය දිය නොසෙලි. හරි. කුරෙක්ෙන්ර නයි කඩිකාදු. බුරණ බල්ලා සපා නොකයි. කාටුල්ල පෝදේ තූට්‍රිකොල්. කළ දුටු වලහිල ගන්න ඕනේ නේද? වලහින්න ඕනේ කාලය එනකොට. සිරු දුරුඹුම් පල්ලු කුත්ත උදවුම්. කුකුල් බෙටි බෙහෙතට ඕන වෙනවා කියනවනේ. පුංචි කොහු කැල්ලක් වුණත් අපිට ප්‍රයෝජනවත් ඒක නේද? හරි. ප්‍රයෝජනවත් වෙන අවස්ථා තියෙනවා. එතකොට පළමුවෙනි එකට නිරයි කුඩම් තලුඹාදි. ඊ වලින් පටන් ගන්න උත්තරය තමයි අපි මුලින්ම මෙතනින් ගන්න ඕනේ. ඊ වලින් පටන් ගන්න උත්තර දෙන්නේ එකයි. ඒකම තෝරනවා එච්චර. දැන් බලන්න කුරෙක්ෙන්ට නයි කඩිකාදු. ආයන්න. ඊට පස්සේ කාටුල පොදි තුටිකොල්. සිරිදුරුම පල්ලුකුත්ත උදවුම්. ඊ. හරි. ඔන්න ඔය විදිහට ඉත සරලව ඒක උත්තර තෝරගන්න පුළුවන්. දැන් 32 බලමු අපි. ඒක අර සාමාන්‍ය අර යාල වන උද්‍යානය පිළිබඳව තියෙන පාඩමේ ඒවා තියෙනවා. සතුන්ගේ හඬ, නාද, ඒ වගේ සතුන්ගේ පෙටවුම්, පෙටවුම්ට කියන නම්, ඒ වගේම ගස්, ලොකු ගස්, පොඩි ගස්, පොඩි පැලෑටි වලට කියන නම් වෙනම තියෙනවා. හරි, දෙමළ භාෂාවේ තියෙනවා. ඒකත් බලමු අපි. තෙන්නේ නිලයේද? ඒ කියන්නේ පොල් පැලේට අපි කියන්නේ කන්ද්‍රු කියලා. පසු කදරුවද පොල සිංහම්. ඒ කියන්නේ එළදෙන කෑ ගහනවා වගේ සිංහයා ඝර්ෂණ කර්චික්කුම් නේද? ඒ නගර සද්දයට කියන්නේ කර්චික්කුම් කියලා දෙමන. ඊට පස්සේ 100වද වරුඩ මුඩිවිල් කොණ්ඩාඩපඩුවේ අවුරුදු 100ක් පිරීම නිමිත්තෙන් සමරන උත්සවය 100 විලා. මන කරිතේ විලක්කම් අංගචයල්. තමන්ගේ හැඟීම ප්‍රකාශ කරන බොඩි ලැන්ග්වේජ් එක අභිනය. එතකොට මුලින්ම තෙන්නේ නිලයේදු කන්ට්‍රු ඊ වලින් පටන් ගන්න ඕනේ. හැබැයි ඊ වලින් පටන් ගන්න උත්තර දෙකක් තියෙනවා බලන්න. මේකයි මේකයි. හරි. එහෙනම් අවසාන එක බලමු අපි. මන කරිතේ විලක්කම් අංගචයල් අභිනයම්. අවසානට අ අක්ෂරය එන්න ඕනේ. එහෙනම් මේක අපිට හරියට තෝරගන්න පුළුවන්. පළමෙනි අකුරයි අවසාන එකයි බලනවා නේද යාකරපි. එතකොට හරියට උත්තරය අල්ලගන්න පුළුවන්. දැන් 33 ප්‍රශ්න 33 අවධානය යොමු කරමු. මේ තියෙන්නේ වාක්‍ය දෙක සම්බන්ධ කරලා එක වාක්‍ය දෙකක් දෙනවා. ඒක සම්බන්ධ කරලා අපි සම්බන්ධකාරක පද යොදලා හරි කොහොම හරි ජොයින්ට් කරලා එක වාක්‍ය බවට නිර්මාණය කරන්න ඕනේ. බලමු වාක්‍ය දෙක. අවල් තන්නීර් කුඩිකරාල්. ඇය වතුර බොනවා. අවන් තන්නීර් කුඩිකරාන්. ඔහුත් වතුර බොනවා. එතකොට ඇයයි ඔහුයි වතුර බොති කියලා තමයි එන්න ඕනේ හරියට. එතකොට බලන්න කුඩිකින්ටාර් කල් එන්න ඕනේ නේද? නේද? වර්තමාන කාලයෙන් අවලුම් අවනුම් ඇයයි ඔහුයි තන්නීර් වතුර කුඩිකිරාර් කල් වතුර බොනවා. අවර්කල් කියන සර්වනාම පද යනුව තමයි මේ ආඛ්‍යාතය ගලපන්න තියෙන්නේ. ඔවුහු වතුර බොති කියන්නේ අන්නේ වගේ. 34 පෙරිය නයි ඕඩුගින්රස්. ලොකු බල්ලා දුවයි දුවනවා. සිරිය නයි ඕඩුගිරදි. පොඩි බල්ලා දුවනවා. එතකොට ලොකු බල්ලයි පොඩි බල්ලයි දුවනා නේද? එහෙම නෙන්න ඕනේ. ලොකු බල්ලයි පොඩි බල්ලයි දුවයි. පෙරිය නයිම් சின்ன නයිම් ඕඩුගින්ර න එන්න ඕනේ. බලන්න මානව නොවන උක්තපද බහුවචන නිසා න වලින් ඉවර වෙනවා. දු වලින් ඉවර වෙන්නේ නැහැ. ඕඩුම් කියන්නේ අනාගත කාලයනේ. ඕඩින අතීත කාලයනේ. එතකොට මේ තියෙන්නේ වර්තමාන කාලයනේ නේද? එතකොට වර්තමාන කාලයේදී ආඛ්‍යාතය න වලින් ඉවර වෙන්නේ ව්‍යාකරණ නීතිය නම් උක්තපද බහුවචන නිසා මානව නොවන. හරි. එහෙනම් 35 36 ප්‍රශ්න දෙස අවධානය යොමු කරමු. මේ සිංහල පද තියෙනවා. මේ සිංහල පදට අදාළ දෙමළ අර්ථය දෙන පදේ තෝරන්න තියෙන්නේ. හරි සරලයි. මාධ්‍ය කියන්නේ ඌඩහම් නේද? මාධ්‍ය කියන්නේ ඌඩහම්. උලහම් කියන්නේ ලෝකය. ගැලපෙන්නේ නැහැ. පාඩම් කියන්නේ පාඩම. මදම් කියන්නේ ආගම.
දූපත ඊළඟට දූපත කියලා කියන්නේ දීවු. දීවු කියන්නේ දූපත. කාඩු කියන්නේ වනය කියලා පෙන්නේ නැහැ. තේසම් කියන්නේ දේශය. නාඩු කියන්නේ රට. හරි. එහෙනම් අපි 37 සිට 40 දක්වා part 1 එකේ එන අවසන් අදියරයට අපි දැන් දෙන්න සිටින්නේ. මෙතන තියෙන මේ bar chart එක බලලා අපි bar chart එක බලලා අපි උත්තර ලියමු. ප්‍රස්තාරයක් නේද? මේ ප්‍රස්තාරේ මේ පැත්තේ තියෙන්නේ පිල්ලෙක ළමයි. මේ මේක ඔයාලා ඕනතරම් ගණන් පාඩම් වල ඉගෙනගෙන ඇති මේ exam වලට මොනවා හරි කතා ආශ්‍රිතව මේ ප්‍රශ්න දැන් අලුතෙන් 2018 ඉඳලා එහෙමත් එනවා. 2019 ටිකක් මේ ප්‍රශ්න ටික වෙනස් වෙලත් එනවා. පයි චාර්ට් දෙනවා, බා චාර්ට් දෙනවා, නැත්නම් මොන හරි කතාවක් සිද්ධියක් දීලා ඒක පිළිවෙලට ලියන්න කියපු අවස්ථාවක් තියෙනවා. ගිය අවුරුද්දේත් ආවේ එහෙමයි. හරි. අපි බලමු මෙහෙම වෙන්නත් පුළුවන්. ඒවන ලියන්න පුළුවන් ගොඩක් අයට මේ ප්‍රස්තාර ගොඩක් පැරලි සහගත නිසා මම මේක ගත්තා. එතකොට ළමයි 40 30 20 කියලා ළමයිගේ සංඛ්‍යාව එක් සෙකන් පෙන්නලා තියෙනවා. මේ ළමයි නේද? මෙතන තියෙන්නේ මල් වර්ග. ඒගොල්ලෝ ප්‍රිය කරන මල් වර්ග. මලර්ට පිල්ලෙහියල් කියන්නේ ළමයි. හරි. X axis එකේ පිල්ලෙහියල් Y axis එකේ මලර්ට. හරි. දැන් අපි බලමු ප්‍රශ්න. කූඩුදලාන පිල්ලෙහියල් විරුඹ මලර් එද? ගොඩාක් ළමයි ප්‍රිය කරන මල් වර්ග කුමක්ද? ගොඩාක් අය ප්‍රිය කරන. එතකොට බලන්න මේ තාමරේ නේද? නෙළුම් මල්. එතකොට දෙක. කුරේඳ පිල්ලෙහියල් විරුඹ මලර් එද? ගොඩාක් අඩුවෙන් ප්‍රිය කරන මල් වර්ග කොහකද? මේ මුල්ලේ. මුල්ලේ කියන්නේ ගැට පිච්ච නේද? හරි. තුන. එතකොට 39. ඉංගු එත්තනේ වහ යන මලර්ගල උල්ලන. මෙහි මල් වර්ග කීයක් තියෙනවද? 1 2 3 1 2 2 3 4 5. 5 නේද? 5ක් මල් වර්ග 5යි. මල් වර්ග 5යි. 40 මල්ලිහි පූවේ විරුම පිළිගලින් එන්නිකියාද? පිච්චමලට කැමැති ළමයින්ගේ සංඛ්‍යාව කීයද? 30යි නේද? 30යි. ඉතා සරලයි 30. හරි. ඉතින් මේ පුතේ මේ අපි බලලා ඉවර කරේ ආදර්ශ ප්‍රශ්න පත්‍ර 2021 සඳහා වූ අපි විසින් නිර්මාණය කර අපි විසින් පබ්ලිෂ් කරපු ආදර්ශ ප්‍රශ්න පත්‍ර පාර්ට් 1 දෙස අවධානය යොමු කර යම් ගැටලුවක් ප්‍රශ්නයක් තිබේ නම් අපේ WhatsApp අංකය හරහා ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. දුරකථන අංක WhatsApp අංක දෙකම එකයි 077යි 375යි 10යි 10යි. ඔය WhatsApp හරහා ඔයාලගේ නම ගම ශ්‍රේණිය සඳහන් කරලා ඕනනම් අපි Zoom පන්තියට ඔයාලට join වෙන්නත් පුළුවන්. එතකොට ඊළඟ all level badge එක අපි තව සති දෙකකින් විතර ඒ Zoom පන්තිය අපි පටන් ගන්න අපේක්ෂිතයි. ඔයාලා කැමති නම් අර කියපු WhatsApp අංකය ඔස්සේ ඔයාලගේ නම ගම ශ්‍රේණිය සඳහන් කරලා පුංචි message එකක් දාන්න. හරි. එහෙනම් දුවේ පුතේ අපි දැන් බලමු part 2. part 2 දෙස අපි දැන් අවධානය යොමු කරමු. දැන් part 1 මම උත්තර කිව්වා. ඔයාලට PDF ආශ්‍රිත ඔයාලට උත්තර ටික මට එවන්න පුළුවන්. අවශ්‍යයි අපෙන් ඉල්ලන්න PDF මේ paper එක අපිට දෙන්න පුළුවන්. උත්තර පත්‍ර තියෙනවා, ඒකත් දෙන්න පුළුවන්. හරි. එහෙනම් part 2 එක බලමු. part 2 එකට අදාළ රචනා පළමෙනි ප්‍රශ්නේ රචනානේ. ඉතින් රචනා එකක් තමයි ඔයාලා ලියන්න ඕනේ. ඉතින් මම මේ අනුමාන රචනා හතරම ලියලා තියෙනවා. ඒක ඔයාලට දෙන්න බලා ගන්න. ඔයාලා ඒක ප්‍රැක්ටිස් කරගෙන ඊටත් වඩා ඒ යන ඒ අනු මාතෘකාවන් යටතේ ප්‍රධාන මාතෘකාවට යටත්ව අනු මාතෘකාවන් උපයෝගී කර ඒ අර්ථවත් රචනාව අපි නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට ලබා දෙන්න පුළුවන් PDF හරි JPG images ෆෝමට් එකෙන් ලබා දෙන්න පුළුවන් අවශ්‍යයි ඉල්ලන්න.
හරි එහෙනම් part 2 එකේ පළවෙනි කොටස දෙස අවධානය යොමු කරමු රචනාව නේද පළවෙනි ප්‍රශ්නේ ඉතින් මේ මේ රචනාව දැන් අපි පහුගිය අවුරුද්දේ ආපේ ඔක්කොම අත්හැරලා මේ අවුරුද්දේ එයි කියලා ගන්න විශ්වාස කරන මේ රචනාව දැන් බොහෝ දුරට දෙකක් හෝ එකක් හෝ අනිවාර්යම වෙනවා ගිය සතියේත් ගිය අවුරුද්දේ තේවිලා තිබුණා ඊට කලිනුත් තේවිලා තිබුණා මේ අවුරුද්දේ තෙන්න ඕනේ ඉතින් අපි ටීචර්ස් ගයිඩ් පාසල් වලපොතේ ඒවා බේස් කරලා තමයි මේවා ගන්නෙ හරි එහෙනම් අපි පළවෙනි මාතෘකාව මෙන්න මේ ආකාරයට යොමු කරනවා இரண்டாம் மொழி தமிழ் கற்றல் தேசிய ஒற்றுமையை ஏற்படுத்தும் இரண்டாம் மொழி தமிழ் கற்றல் தேசிய ஒற்றுமையை ஏற்படுத்தும் தேவன பச தெமல தேவன பச தெமல ஜாத்திய ஏக தேவன பச தெமல இகன கனீம ஜாதிக சமகேதி கராய் காலோ காலோசித காலின மாத்ருகாவக் நேது அது லங்காவட அவசியம் மாத்ருகாவக் வெலபுதி தியனவா மீ தேவன பாஷாவே வெதகத் கமேன එතකොට දෙවන භාෂාව කියන්නේ කුමක්ද ඒ පිළිබඳව පුංචි පැහැදිලි කිරීමක් අපි එක ඡේදයකින් පැහැදිලි කරා නම් හොඳයි ඊළඟ ඡේදයෙන් මොළයින් වරලාටු මුඛ්‍යත්වම් භාෂාවේ ඓතිහාසගත ඉතිහාස වෙදගත්කම් ඉතිහාසෙ මේ භාෂාවන්වලට වෙදගත්කමක් තිබුණාද නැද්ද බව තුන ඊළඟයේ இரண்டாம் மொழியின் முக்கியத்துவம் ලංකාවට දෙවන භාෂා දෙවන බස දෙමළ භාෂාවේ අවශ්‍යතාවය මේක වැදගත්කම ඊළඟයින් අපිරිතිකෙන් முக்கியத்துவம் ලංකාවේ දියුණුවට දියුණුව උදෙසා මේකේ වැදගත්කම ප්‍රයෝජන ඉතින් ඒ ආශ්‍රිතව අපි රචනාව නිර්මාණය කරලා තියෙනවා ඕනම් බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට අපි රචනාව ලියලා තියෙනවා. හරි ඊළඟ රචනාව තමයි ஒரு பழைய பேனையின் சுயசரிதை. පරණ පෑනයක ජීවිත කතාව. පරණ පෑනයක් ඔබේයි සිතා. ඒ රචනාව ලියන්න ඕනේ උපකල්පිත රචනාවක්. ඔයාලා හිතන ආකාරය. ඉතින් මමත් ලියලා තියෙනවා පේනෙන් ඉන්ට්‍රේ නෙලේ දැන් අද මේ මේ පෑන අද තත්ත්වය පේනෙන් උරුවාකම් පෑන නිෂ්පාදනය වූ ඒ අවස්ථාව ඒ පිළිබඳ පොඩ්ඩක් පැහැදිලි කරන ඕන ඊළඟ ඡේදයෙන් අදන් පයන් පාඩකල් ඒ පෑනෙන් ගොඩාක් මේ ගොඩාක් උපකල්පිත රචනාවද වේපදී සමාජයේ මිනිස්සුන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා අන්තිමට අහක දානවා ගණන් ගන්නෑ ඈ විසි කරනවා අන්න ඒ වගේ උනහරි භාණ්ඩයක් ප්‍රාණවාචි හෝ අප්‍රාණවාචි දෙයක් වෙන්න පුළුවන් ප්‍රාණවාචි කියන්නේ පණ තියෙන යාචකෙක් එහෙම නැත්නම් බල්ලෙක් පූසෙක් එළදෙනෙක් අන්න ඔය වගේ පණ තියෙන මොනහරි මේ පාරෙන්න පුළුවන් කියලා අපි හිතනවා ඒ වගේම ඒ ඒ උපකල්පිත රචනාවක් මේකේ තියෙනවා ඒකත් ලබා දෙන්න පුළුවන් වයසක පූසෙකගේ කතාව කියන්නේක වයසක පූසෙක කතාව ඒක තියෙනවා ඒක සමාවල් දෙන්න නැත්තම් භාණ්ඩයක් පිළිවෙල මොනවාරි කුඩයක් බෝලයක් කැඩිච්චු පුටුවක් මේසයක් අන්න ඔය ආකාරයට මොනවාරි භාණ්ඩයක් එන්නත් පුළුවන් තුන්වෙනි රචනාව තමයි නාන් විරුම මෙලිතාලර් මම ප්‍රියකරන ලේඛකයා මම කුමාරතුංග මුණදාස මහත්මයාගෙන ඉතා පැහැදිලි විස්තරාත්මක ලියලා තියෙනවා පාසල් පෙළපොතේ තියෙන නිසා අවර් යාරෙන්ට විඩියම් එතකොට ඔබ ප්‍රියකරන පුද්ගලයා ලේඛකයා කවුද යන බව පළවෙනි ඡේදයේ පොඩ්ඩක් විස්තරයක් කරන්න ඕන දෙවෙනි එක දෙවෙනි ඡේදයේ අමරයි පත්‍රි සිරි ආරිමුහම් ඔහුගෙන ඔහුගේ අධ්‍යාපනය ඒ ගමන ගැන පොඩ්ඩක් ලියන්න ඕනේ ඊළඟට අවර එළදිය නූල්වල ඔහු ලියු කෘතින් ලියපු පොත් ඒ වගේම අවර සමුදායික කාර්යී සේවක එතුමා සමාජයට කළ සේවය ඔයාලා දන්නව ගොඩාක් ව්‍යාකරණ පොත් ලිව්වා ඒ වගේම පොඩි ළමයින්ට ඉස්කෝලේ යන ළමයින්ට ගොඩාක් කතන්දර පොත් එහෙම ලියලා තියෙනවා හින්සරය හත්පන මගුල් කෑම ඔක්කොම මේ කුමාරතුංග මුනිදාස මහත්මයාගේ කෘතින් නේද ඒ වගේම සිංහල හෙළහවුල මගින් නිවැරදි සිංහල ව්‍යාකරණ උච්චාරණය පිළිබඳව මිනිස්සු දෙනුවත් කරා හරි ඉතින් ඒ ආශ්‍රිතව අපි මේ විස්තර ටික සඳහන් කරලා ඉතාර්ථවත් ලෙස රචනාව නිර්මාණය කරලා තියෙනවා ඊළඟට ඊ ඉලංගෙයිල් ඉනේ ඌඩහතින් පයන්පාඩකල් මේකත් කාලීන මාතෘකාවක් ඉතින් දුවේපති ඔයාලා දන්නවා පහුගිය කොරෝනා කාලයේදී වසඟත කාලයේදී ගොඩක් අය ගොඩක් පීඩාවලට වුණා ගොඩක් මිනිස් ජීවිත අපට අහිමි වුණා ලංකාව විතරක් නෙමෙයි මුළු ලෝකෙම ගොඩක් ජීවිත අහිමි වුණා
කොහොමුණත් අධ්‍යාපන කටයුතු ඉගෙනවීම් ඉගෙනීම් කටයුතු අඩාල නොවි ඒක සාර්ථක ලෙස කිරීමට අපට මේ අන්තර්ජාල මාධ්‍ය ගොඩාක් ප්‍රයෝජනවත් වුණා. ඉතින් ඔය වගේ මාතෘකාවත් අපි අපේක්ෂා කරනවා. ඉතින් මාතෘකාව ඊළඟයේ ඉනේ ඌඩහත්ින් පයන්පාඩක. ලංකාවේ අන්තර්ජාල භාවිතය ඒක අපි ඉනේ ඌඩහම් පැටි ආරම අන්තර්ජාලයේ පිළි මාධ්‍ය පිළිබඳ සංවේදන මාධ්‍ය පිළිබඳව පුංචෙන්දින් වීමක් කට්‍රල් කට්පිටල් ඉනේ පයන්පාඩු. ඉගෙනීම් ඉගෙනවීම් කටයුතු වල මේකට ප්‍රයෝගී වුණු ආකාරය මේ අන්තර්ජාලය. තුන ඉනේ ඌඩහ පයන්පාටින් තඩංගල. මේ අන්තර්ජාල භාවිතයේ තියෙන ප්‍රශ්න ගැටලු. ඉතින් ඔයාලා දන්නවද ඔය පුතේ අන්තර්ජාල සම්බන්ධතාවයේ සාමාන්‍ය දුප්පත් අයට ලබා ගන්න හරි අපහසුයි. හරි මොන තියෙන මොනවා හරි විකුණලා අපි ගත්තා කියමුකෝ. ඉතින් සිග්නල් නැහැ. සිග්නල් තිබුණත් ඩේටා කාඩ් එක දාපු ගමන් ඉවර වෙනවා. ඉතින් හරියට ප්‍රශ්න ආර්ථික ඉතින් බැලුවොත්ින් අපිට ගොඩක් අපහසුයි. ගොඩක් අයට අපහසුයි. ඒ නිසා තමයි ලංකාවේ බොහෝ ප්‍රදේශවල මේ Zoom තාක්ෂණය ඔස්සේ ඉගෙන ගත්තු එහෙම නැත්නම් Telegram තාක්ෂණය ඔස්සේ ඉගෙන ගත්තු ඒ විෂය ධාරාව අසාර්ථක වුණා. එහෙමනම් අපි අන්තර්ජාලය පිළිබඳ ඔබේ අදහස් ඔබේ මතය ඒක අවසාන නිගමනය සමාලෝචනයෙන් ඔයාලට දක්වන්න ඕනේ. ඊළඟට අපි ගිය අවුරුද්දෙත් මේක විශ්වාස කරා දීපාවලි උත්සවය ගැන එයි කියලා. තයි පොංගල් උත්සවය නම් ආවා නේද? තයි පොංගල් උත්සවය ආවා. ඒ නිසා දීපාවලි උත්සවය මේ පාරේ කියලා අපි හිතනවා. ඒ රචනාවත් අපි ලියලා තියෙනවා. දීපාවලි එන්බදන් පොදුවාන කරුත්තු. දීපාවලි උත්සවය කියන්නේ කුමක්ද යන බව. දීපාවලි පණ්ඩිකේ කොණ්ඩාඩුවද නෝකංගල්. දීපාවලි උත්සවය සමරන්නේ මොන හේතුන් නිසාද? ඉතින් හේතුන් දෙකක් තියෙනවා මේ දීපාවලි උත්සවය සමරන්න. දැන් තයි පොංගල් ගත් කල ඔයාලා දන්නවා ඉර දෙවියන්ට ස්තුති කිරීම පිණිස තමයි තයි පොංගල් උත්සවය සමරන්නේ. නමුත් දීපාවලි උත්සවය සමරන්න වෙන හේතු දෙකක් තියෙනවා. ඒ හේතු දෙක ඉතා කෙටින් මම ඒ රචනාවේ සඳහන් කරලා තියෙනවා. ඉත් තිරනාලින් මුඛ්‍ය නිකලුහල් මේ මෙම උත්සවයේ විශේෂිත අවස්ථායි. ඒ කියන්නේ මේ උත්සව අවස්ථාවේ මොනවද කරන්නේ මේ Hindu බැතිමතුන්. ඊළඟට දීප තිරනාලින් පයන්ගල්. මේ දීප තිරනාල් කියලා කියන්නේ දීපාවලි කියලා කියන්නේ දෙකම එකයි. දැන් 2016 වර්ෂයේ ප්‍රශ්නයක් ආව රචනා මාතෘකාවක් ආවා උලවර් තිරනාල් කියලා. හැමෝම තයි පොංගල් කියලා ඉගෙන ගත්ත රචනාව. නමුත් උලවර් තිරනාල් කියලා තමයි ආවේ. නමුත් උලවර් තිරනාල් කියලා කියන්නේ තයි පොංගල් කියලා කියන්නේ දෙකම එකයි. දැන් දීපාවලි කියන්නේ දීප තිරනාල් කියලා කියන්නේ දෙකම එකයි. ඒක හොඳට මතක තියාගන්න දේ පුතේ. දීපාවලි දීප තිරනාල්. දීපම් කියන්නේ පහන්නේ. පහන් දැල්වල සමරන අවුරුද්දෙමි. ලෝතුරා Hindu බැතිමතුන්. හරි දීප තිරනාලින් පයන්නේ මේ පහන් දැල්වල සමරන මේ උත්සවයේ ප්‍රයෝජන සමාජයට ලෝකයට දෙන මෙසේජ් එක මොනවද? ඒ පිළිබඳව. ඉතින් ඒ රචනා ඔක්කොම ළඟ තියෙනවා. ඒ උත්තර පත්‍ර විදිහට ආශ්‍රිතව අපි ඔය රචනා එකක් නෙමේ ඔය රචනා ඔක්කොම ලියලා තියෙනවා. ඒ වගේම අර වයසක බල්ලෙකුගේ ජීවිත කතාව ඔරු නායෙන් සුයසරිදේ. වයසක බල්ලෙකුගේ ජීවිත කතාව මේක ඔයාලගේ පාසල් පෙළ පොතේ තියෙනවා. හැබැයි වචන 2000ක් විතර තියෙනවා. ඉතින් වචන 100කින් කොහොමද ලියන්නේ? මම ලියලා තියෙනවා. ඉතින් මේ බල්ලෙක් සමහරට පූසෙක් වෙන්නත් පුළුවන්. ඩාම් වෙනවා වගේ ඩෝම් වෙනවා වගේ බල්ලා පූසා වෙන්න පුළුවන්. පූසා බල්ලා වෙන්න පුළුවන්. කොහොම වුණත් ඔයාලා ඉතින් අවුල් යන්නේ නැතුව හරියට ගලපලා ලියන්න ඕනේ නේද? හරි. අපිට හරියටම මේ මාතෘකාව දෙන්න බෑනේ නේද? අපි ඥානක් කළා නෙමෙයිනේ. ඉතින් අපිට අනුමාන කරන්න පුළුවන් මේකේයි කියලා. දැන් සමහරට මේ බල්ලත් නැහැ පූසත් නැහැ එළ දෙනගෙන එන්න පුළුවන්. ඉතින් මේක මේ ස්ටයිල් එක බලලා ඔයාලා ලියන්න දැනගන්න ඕනේ. හරි. ගිරවට වගේ ඔක්කොම මේ විදිහටම අපිට කියන්න බෑ. ඉතින් ඔයාලගේ දෙනුම ඔයාලගේ බුද්ධියත් පාවිච්චි කරන සිද්ධ වෙනවා. ඉතින් මම ප්‍රියකරන ලේකේක කුමාරතුංග මුනිදාස් මහත්මයා ලියුවාට ඔයාලට පුළුවන් මාටින් වික්‍රමසිංහ මහත්මයා ගැන ලියන්න. ඒක ඔයාලගේ දෙනුම.
හරි. මේ දීපාවලි උත්සවය නේද? අන්තර්ජාලය මේක දීපාවලි උත්සවය. හරි. එහෙනම් අපි බලමු දෙවෙනි ප්‍රශ්නය. දෙවෙනි ප්‍රශ්නේ මේ පින්තූරේ නේද? හරි. මේ පින්තූරේ බලා අර්ථවත් වාක්‍ය පහක් ලියන්න ඕනේ. මේ පරෙයිද දන්නේ මේකත් ජාතික සමගියට ඉතා පිටුවහලක් වෙන පින්තූරයක්. මේක හොඳට බලන්න. මුස්ලිම් ළමෙක් ඉන්නවා සිංහල දෙමළ කිසිම වෙනසක් නැතුව කොච්චර සමගියෙන් සෙල්ලම් කරලා ඉවර වෙලා පොඩ්ඩක් අහ යට ඉඳගෙන කතා කරනවාද hina වෙලා සතුටින් නේද? හොඳ ආදර්ශයක් රටට. ඉතින් මේ කාලීන අවශ්‍යතාවයට අදාළ දර්ශනයක් තමයි මේ ඔබ දකින්න පින්තූරේ. හරි. ළමා ලෝකයේ කොතරම් සුන්දරද. හරි. ළමා ලෝකය පිළිබඳ බලලා අවෙදීටි අපි ටිකක් වෙන සුනුත් ලංකාව කොයිතරම් සුන්දර රටක් වේවිද. එහෙනම් බලමු අපි වාක්‍ය පහමන් වාල්ට කියලා දෙන්න. පළමිනි වාක්‍ය මේ බලපු බෙල්මට මේ මොන පින්තූරේද කියලා අපි කියන්න ඕනේ. මේක රියානතුරක්ද මොහුදු වැල්ලක්ද ක්‍රීඩා උත්සවයක්ද යන බව අපි කියන්න ඕනේ. හරි. මේක මම මෙහෙම ප්‍රවේශයක් ලබා ගන්නවා. ඉදු මෙය ඉන මොලි ජාති මොලි භාෂා ඔට්ටුමේ කාටුම් සමගිය පෙන්නුම් කරන ඔරු කාචියාහුම් දර්ශනයක් වේ. ඔන්නවාලට ඔරු අලහිය කාචියාහුම් කියලා ලිවත්. හරි. එතකොට ජාතිය භාෂා සමගිය පෙන්නුම් කරන ඉතා සුන්දර ලස්සන දර්ශනයක් වේ කියලා ඔන්න ලියන්නත් පුළුවන්. හරි. ඉතින් වාක්‍ය ලියද්දී කොන්දේසි දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි ඒ වාක්‍ය තුල අවම වචන හතරක්වත් තිබිය යුතු. ටිකක් වැඩි වුණාට කමක් නැහැ. හතරට අඩු වෙන්න බෑ. අනිත් නීතිය තමයි මේ වර්තමාන කාල වාක්‍ය විය යුතුයි. අක්ෂර වැරදි නැතුව, ව්‍යාකරණ වැරදි නැතුව වර්තමාන කාලයේ ලියන්න ඕනේ. මේ දැන් ලයිව් දැන් තියෙන සිද්ධිය ලියන්න ඕනේ. එතකොට ඉංගු හැම එකම ඉදු ඉදි කියලා පටන් ගන්නත් බෑ, ආරම්භය ගන්න බෑ. දෙවෙනි එක අපි ඉංගු කියමු. මෙහි මූවින පිළිකලම් උල්ලනර්. ජාතින් තුනක් නියෝජනය කරන ළමයි සිටිති. තුන ඉංගුල පෙරිය මරතිල් නිරය පූකල් උල්ලන. දැන් ප්‍රාණවාචි වලටද මුල් තැන දෙන්න ඕනේ. ඊට පස්සේ පින්දුර විස්තර කිරීමේදී අප්‍රාණවාචි. ඉතින් මං මුලින්ම කිව්වා බලප බෙල්මට මේ මොන ප්‍රදර්ශනයේද. ඒක දෙවෙනි එක තමයි පණ තියෙන සතුන් හරි මිනිස්සුන් ඉන්නවනේ එයාලගෙන ලියන්න ඕන. ඊට පස්සේ තමයි ඔයගේ තියෙන අප්‍රාණවාචි දේවල් ගැන අපි ලියන්නේ. පැහැදිලි නේද? හරි. එහෙනම් මෙහි ලොකු ගහක් තියෙනවා. ඒක මල් පිපිලා ලස්සනයි. ඉංගුරු ඉංගුල්ල පෙරිය මරතිල් නිරේ පූකල් උන. මෙහි තිබෙන විශාල ගහක මල් බොහෝ බල් ගොඩක් තිබේ. උල්ලන. හතර ඉංගුරු සිරවණින් කයිල් ක්‍රිකට් මට්ටේ ඔන්ටු උල්ලද. මෙහි සිටින පිරිමි ළමයි ගතේ ක්‍රිකට් බෙට් එකක් තියෙනවා. පහ ඉදු ඔරු අර්ථමුල කාචියාහෝ. මෙය ඉතා අර්ථවත් පින්තූරයක් වේ. අර්ථවත් නේද? ලස්සන පින්තූරයක්. හරි. එහෙමනම් අපි ඊළඟ මේ පින්තූර අනිවාර්යම ඔගොල්ලෝ ලියන්න ඕනේ. රචනාත් අනිවාර්යම ලියන්න ඕනේ. තුන්වෙනි එක ඔප්ෂන් එකක්. ඒ කියන්නේ දැන් ඔයාලට කවි පදේ තෝරගන්න පුළුවන්. කවි අමාරු නම් ඔයාලට ඡේදය තෝරගන්න පුළුවන්. හරි. ඉතින් මේ කවිය සත්තුවත් එකගෙන මේක තාම එවිල්ලා නැහැ ඔයාලගේ ඔලවල විභාගයට නේද? ඉතින් ඔයාලා මේක ඉගෙන ගත්ත තාලයට ඔයාලා ගායනා කරා නේද? அப்பா என்னை அழைத்து சென்றரங்கு ஓரிடம் அங்கிருந்த குயிலும் மயிலும் ஆடி திரிந்தன பொல்லானறையும் புழுகு பூனையும் எல்லாம் நின்றன குட்டி மான்கள் ஒட்டகச்சி வெங்கி எல்லாம் நின்றன குட்டி மான்கள் ஒட்டகச்சி வெங்கி கூட இருந்தன குரங்கு என்னை பார்த்து குறுகுறு என்றது யானையொன்று காலை ஆட்டி ஆட்டி நின்றது முதலை தலையை தூக்கி பார்த்து மூச்சு விட்டது கரடி கூட உரிமை கொண்டு காலை தூக்கிற்று
சிறுத்தை ஒன்று கோபத்தோடு சீறி பார்த்தது. அங்கு எங்கு அருகிலேயே சிங்கம் நின்றது. கரடி சிங்கம் புலியை கண்டேன், கண்டும் பயமில்லை. சூரனை போல் நின்றிருந்தேன், துளியும் பயமில்லை, துளியும் பயமில்லை. சென்ற அந்த இடம் உனக்கு தெரியவில்லையா? மிருக காட்சி சாலை தானே, வேறொன்றுமில்லை. කියන කවිය ඉතින් මට ආවෙනික උතාලෙට මම ගායනා කරා. ඉතින් මේකේ අර්ථය ඔයාලට මම කලින් කියලා දුන්නා. එහෙනම් මේ අහපු මේ ප්‍රශ්න පහට අදාළ උත්තරත් මගේ උත්තර පත්‍රයේ තියෙනවා. එහෙමනම් ඊළඟ ප්‍රශ්න දෙස අපි අවධානය යොමු කරමු. YouTube නාලිකාවේ මේ සත්වත්ව පිළිබඳව මම ගායනා කරලා ඒ සිංහල අනුවාදයේ දීපු වීඩියෝස් තියෙනවා. ඔයාලට Vacation Academy කියලා ටයිප් කරාම ඒක තෝරගන්න පුළුවන්. සත්තුවත් මාතෘකා යටතේ ඒක තියෙනවා. හරි. එහෙනම් ඊළඟ ප්‍රශ්න තමයි ඒක අමාරුයි කියලා හිතනවනේ ඡේදය ඔයාලට තෝරගන්න පුළුවන්. මේ ඡේදයක් තියෙනවා. ඉතින් ප්‍රශ්න පහක් අහලා තියෙනවා. මේ ප්‍රශ්න පහට අදාළ උත්තරත් මම උත්තර පත්‍රයේ සඳහන් කරලා තියෙනවා. ඔයාලට ඒක ලැබෙන්න සලස්වනවා. එතකොට පස්වෙනි ප්‍රශ්න තමයි ඒකේ කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි මේක බලමු. අවසන් වරට ඔබ ගිය විනෝද චාරිකාව පිළිබඳ විස්තර සඳහන් කර ඔබේ මිතුරාට ලිපියක් ලියන්න. එතකොට ඔයාලා ඕන තරම් ට්‍රිප් ගිහිල්ලා නැති ට්‍රිප් එක සාමාන්‍ය විනෝද චාරිකාවක් රචනාවට ලිව්වට මොකද ඒ පිළිබඳව ඒ විනෝද චාරිකාව ගිය ගිහිලා බලපු දේවල් යහළුවාට ලිපියකින් ලියන්නේ කොහොමද? මල් ලියලා තියෙනවා, ඒකත් බලන්න ඔයාලා. අනිතික පුදිදාහ තයරිකපට නර්මන සවර්කාර්තුලන් වර්ත විළම්බර මොන්ට්‍රි තයරික. ඒක අලුතින් නිෂ්පාදනය කරන ලද සුවඳ සබන් සඳහා වූ වෙළඳ ප්‍රචාර දැන්වීමක් සකස් කරන්න. ඒකත් මම උත්තර පත්‍රය දීලා තියෙනවා ඉතා ලස්සනට. ඉතින් ඒ සුවඳ සබන් නිර්මාණය කරන්න මේ අර වෙළඳ දැන්වීම ප්‍රචාර වෙළඳ ප්‍රචාර දැන්වීම අපි අපේ පන්තියේ සිසුන්ට අපි දුන්නා නිර්මාණය කරන්න කියලා. ඉතින් කුරුණෑගල සුමුදු මායිලිය ඒ ශිෂ්‍යාව ඉතා ලස්සනට අර්ථවත් ලෙස ඉතා දෙකුම්කළු ආකාරයට ඒ වෙළඳ දැන්වීම නිර්මාණය කරා. ඒක තමයි මේ ඔබ දකින්නේ. ඉතින් මේක ඔයාලට ලැබේවි අවශ්‍යයි ඉල්ලන්න. හරි, එතකොට ඊළඟ ප්‍රශ්න තමයි 6. පරිවර්තනය අමාරු කියලා හිතනවා දුවේ පුතේ. ඔයාලා අවසන්ට එනවා දෙවසක්. ඒක තෝරගන්න පුළුවන්. ඉතින් පරිවර්තනයේ තෙච්චර අමාරු නැහැ. පරිවර්තනයේ සාමාන්‍ය කතන භාෂාවෙන් නෙමෙයි ලියන්නේ, කතන භාෂාවෙන් නෙමෙයි ලියන්නේ, ලිඛිත භාෂාවෙන්. ඒක හොඳට මතක තියාගන්න. ව්‍යාකරණ අනුකූලව අක්ෂර වැරදීම් නැතුව හරියට වැඩේ කරන්න ඕනේ. නැත්තම් ලකුණු අඩු වෙනවා. එක වාක්‍යයට හරියට ලිව්වොත් ඔයාලට ලකුණු දෙකක් ලැබෙනවා. හරි, අපි බලමු. මම ලිපියක් ලියමි. நான் கடிதம் ஒன்று எழுதுகிறேன். නේද? தை பொங்கல் இந்து ஜனதாவுக்கு உற்சவேவே. தை பொங்கல் இந்து மக்களின் பண்டிகையாகும். ஒபே பிரியதம விஷய குமார்த்த உங்களின் விருப்பமான பாடம் எது? மம தாத்த சமக யாப்பனே கியா. நான் அப்பாவுடன் யாழ்ப்பாணத்துக்கு சென்றேன். மம யாழ்வன் சமக செல்லம் கிளம்பி நான் நண்பர்களுடன் விளையாடினேன். கியன்னு கதமாய் ஒய டிரான்ஸ்லேஷன் டிக்கர் ஏகத்தோன்னம் பலாகன புலுவங்க வாழட்டு. මෙන්න මේ ආකාරයට මම ඔය වාක්‍ය පහම ලියලා තියෙනවා. ඔයාලා බලන්න. හරි, ඒක අමාරුයි කියලා හිතනවනේ දවසක් තියෙනවා. දවසක් කියලා කියන්නේ අර ග්‍රාමසේවක සහ ඔබ අතර ഇതു සංවාදයක්. මොකටද? පදිංචි චරිත සාහිතියක් ලබා ගැනීම සඳහා. ඉතින් ඒක මෙහෙම ලස්සන ප්‍රවේශයක් ලබා ගන්න ඕනේ. එතකොට අවශ්‍ය දේත් අපි කතා කරන්න ඕනේ. එතකොට අවසානයේත් හොඳට තියෙන්න ඕනේ. ගෞරවණීය ලෙස සමුගන්න ඕනේ. ඒ වගේම වචන 50ක් ඇතුළත ලියන්නත් ඕනේ. හරි, මම ලියලා තියනවා. ඒක බලලා අපි අවසන් කරමු. නාන් මම කියනවා. වණකම අයියා, ආයිබෝන් මහත්මයා, ග්‍රාම උද්‍යෝගතර. ඉතින් ඔයාලගේ පාසල් පෙළපොතේ තියෙන තාතයි පුතයි ගිහිල්ලා ග්‍රාම සේවක හම්බ වෙනවා. දැන් මෙතන තාතලා පුතාලා එක්ක යන්න බෑ විභාග ශාලාවල. ඒ හින්දා කෙලිම ඔයාලා ග්‍රාම සේවක අතර තමයි මේ සංවාදය ඉති වෙන්නේ. මම කියනවා. වණකම අයියා, ආයිබෝන් මහත්මයා, ග්‍රාම උද්‍යෝගතර, ග්‍රාම නිලධාරි කියනවා. වණකම් ආයිබෝන්, இருங்க, என்ன விஷயம், வாடி வெண்ட, මොනවද காரணාව?
එතකොට නාන් මම නිල් පාටෙන් කියනවා වදිවිඩ චාන්ත්‍රල් තේවි අයියා වදිවිඩ චාන්ත්‍රදල් පදිංචි සහතිකයක් තේවේ අයියා අවශ්‍යයි මහත්මයා ග්‍රාම උද්‍යෝගතර අහනවා එහෙන් තේවේ ඇයි අවශ්‍ය එතකොට මම කියනවා අරස කර්ම මොළි පාඩ නෙරි කට් පෙදක්කා අරස කර්ම තමිල් මොළි පාඩ කට් කෙනෙරිකාහ රාජ භාෂා පාතමාලාව හැදෙරීම සඳහා රාජ්‍ය භාෂා දෙමළ පාතමාලාවක් හැදෙරීම සඳහා මට ඕන වෙලා තියෙනවා ග්‍රාම උද්‍යෝගතර කියනවා සරි හරි උංග පෙර එන්න ඔබේ නම කුමක්ද අන්න එතකොට ඔයාලට පුළුවන් ওই වයස අහන්න නම අහන්න ගම ওই ටික විස්තර ටික අහන්න එතකොට වචන 50ක් වෙනකන් යන්න පුළුවන් නාන් මම කියනවා තුෂානි අධිකාරි ග්‍රාම උද්‍යෝගතර කියනවා එතන වයස කීයද මේක කතන භාෂාවද වේ පුතේ ලිඛිත විහාර නෙමෙයි කතන භාෂාවෙන් ලියන්න පුළුවන් නාන් දැන් ලිඛිත කියන්නේ වය දූ කියන්න එපායි මෙතන වයසු කියලා කතන භාෂාවෙන් කියන්න පුළුවන් එතකොට නාන් මම කියනවා ඉරුපදු 20ක් කියලා ඉරුපදු වය දූ කිව්වත් හරි ඉරුපදු කිව්වත් හරි ග්‍රාම උද්‍යෝගතර කියනවා අඩයාල අට ඉලක්කම එන්න ජාතික හැඳුනුම පත් අංකේ කියද මම කියනවා 1 9 9 0 9 1 2 4 3 කියලා කියනවා ග්‍රාම උද්‍යෝගතර අහනවා තව ප්‍රශ්නයක් සරි හරි උංග මොහවරිය එන්න ඔබේ ලිපිනය කුමක්ද මම ඉලක්කම් 10 ප්‍රධාන වීදි කටුපත ඉලක්ක අංක 10 ප්‍රධාන වීදිය මහ වීදිය කටුපත ග්‍රාම උද්‍යෝගතර අහනවා උංග අප්පා පෙර එන්න ඔබේ පියාගේ නම කුමක්ද ඕනනම් මවගේ පියාගේ නම ඕනනම් අහන්න පුළුවන් වචන 50ට එහා යන්නත් බෑනේ තාත්තාගේ නම විතරයි හැවුවේ නාන් මම විමුක්තිය අධිකාරි තාතාගේ නම ග්‍රාම උද්‍යෝගතර එතකොට ග්‍රාම සේවක කියනවා විමුක්තිය අධිකාරි කියලා කිව්වනේ උන් අප්පා වෙනක නල්ලයි තේරියම් වාගේ තාත්තා මම හොඳ තාත්තා හොඳට මම දන්නවනේ තාත්තාව වාගේ තාත්තා මම හොඳට දන්නවා අවරෝරු අහසිරියර දානේ ඔහු ගුරුවරයෙක් නේද එතකොට නාන් මම කියන ඕම් සර් ඔව් සර් සර් කියන්නත් පුළුවන් අයියා කියන්නත් පුළුවන් සර් කියන ඉංග්‍රීසි වචන කතන භාෂාවෙන් එක ලියන්න පුළුවන්. ඔයාලා බලලත් ඇති ඔය වෛද්‍යවරය සමග තිබෙන සංවාදයේ රණක ඩොක්ටර් කියලා කියනෝ නේද? අන්න ඒ වගේ සර් කියලා කියන්න පුළුවන්. ග්‍රාම උද්‍යෝගතර කියන සරි ඉදල කයියපම ඉන්න. හරි මේක අත්සන් කරන්න. ඉන්දංග සාන්ත්‍රද මෙන්න සහතිකය. එතකොට සමු ගැනීම නාන්. නන්ත්‍රි අයියා ග්‍රාම උද්‍යෝගතර. නන්ත්‍රි ස්තුති. හරි ඉතින් දුවේ පුතේ ඔය ආකාරයට මේ උත්තර පත්‍ර වල තියෙනවා අවශ්‍ය නම් ලබා ගන්න පුළුවන් ආයෙත් මතක් කරන්න මගේ WhatsApp අංකය 077 375 10යි 10යි පුළුවන් තරම් මේ YouTube වීඩියෝ එක අනිත් ඔයාලගේ සසු මිතුරන්ට මිතුරියන්ට අවශ්‍ය අයට ෂෙයා කරන්න සපෝට් එකක් දෙන්න එහෙමනම් තවත් පාඩමින් අපි හම්බෙමු ඔබ සියලු දෙනාටම දැන් ඉදිරියේදී ලියන විභාගයේ ගොඩාක් පහසු වෙන්න ඕනේ. ඒ වගේම විශේෂයෙන් මෙම දෙමළ භාෂාවේ දෙවන භාෂාවේ ඔයාලා සියලු දෙනාම ඒ සාමාර්ථයෙන් සමත් වෙන්න ඕනේ කියලා සියලු දෙවියන්ගේ ආශිර්වාදය ලැබෙන්න ඕනේ කියලා මම ප්‍රාර්ථනා කරමි. සමුගන්නවා ඔබ සියලු දෙනාටම සුබ දවසක්. නන්ත්‍රි වණක්කම්.